ඉතින් ඔයගලන්ට මෙන්න මේ පේන purchase 6 මේ ගේත් එක්කම ෆ්‍රී හම්බ වෙනවා. ඒ ෆ්‍රී හම්බ වෙන ඉඩම තමයි මෙන්න මේ තියෙන්නේ. මේ ඉන්නේ බත්තරමුල්ල. ඇත්තම කිව්වොත් බත්තරමුල්ල ඔයගොල්ලෝ දන්නවා බත්තරමුල්ල පාස් කරන් එද්දි මෙතන තියෙනවා පාර්ලිමේන්තු එක. ඉතින් මේ පාර්ලිමේන්තු රෝඩ් එකේ තමයි අපි මේ ඉන්නේ. හරියටම කිව්වොත් පාර්ලිමේන්තුව සහ කතානායක නිල නිවස අතර මැද. ඔයගලන්ට පේනවා මේ තියෙන්නේ පාර්ලිමේන්තු රෝඩ් එක. ඇත්තම කිව්වොත් අධ්‍යක්ෂකවරයා අපි මේ Hi everyone, welcome to our Luxury Sri Lanka YouTube channel. ඉතින් අපේ channel එකත් එක්ක දිගටම හිටපු කෙනෙක් නම් ඔයගොල්ලෝ දන්නවා අපි හැමදාම කතා කරන්නේ luxury houses ගැන, luxury vehicles ගැන. ඉතින් අද අපි හිතුවා පොඩි වෙනසක් කරන්න. අද අපි කතා කරන්නේ luxury environment එකේ, කියන්නේ luxury වටපිටාවක තියෙන හොඳ ඉඩමක් ගැන. අපි මේ ඉන්නේ බත්තරමුල්ල. ඇත්තම කිව්වොත් බත්තරමුල්ල ඔයගොල්ලෝ දන්නවා බත්තරමුල්ල පාස් කරන් එද්දි මෙතන තියෙනවා පාර්ලිමේන්තු එක. ඉතින් මේ පාර්ලිමේන්තු රෝඩ් එකේ තමයි අපි මේ ඉන්නේ. හරියටම කිව්වොත් පාර්ලිමේන්තුව සහ කතානායක නිල නිවස අතර මැද. ඉතින් අපි ගිහිල්ලා බලමු මේ ඉඩම කොහොමද තියෙන්නේ කියලා. කම්. පොඩි දෙයක් කියන්න. මේ වෙනකොට මේ ගෙදර කවුරු ජීවත් වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා මේකේ වත්ත පොඩ්ඩක් හැඩි වෙලා, ගෙවල් පොඩ්ඩක් හැඩි වෙලා තියෙන්නේ. ඉතින් ඒක නිසා ඒක ගැඩිය ගණන් ගන්න එපා. අපි ඔයගලන්ට මෙන්න මේ ලෑන්ඩ් එක පෙන්වන්න තමයි අද අපි ආවේ. මම ඕගලන්ට කලිනුත් කිව්වනේ අපි මේ ඉන්නේ පාර්ලිමේන්තුව අසල කියලා. ඉතින් ඕගලන්ට පේනවා මේ තියෙන්නේ පාර්ලිමේන්තු රෝඩ් එක. ඇත්තටම කිව්වොත් අධිආරක්ෂිත කලාපයක් මේක. ඉතින් ඕගොල්ලෝ මේ ඉඩම ගත්තොත් ඕගොල්ලන්ට ගේ හදන්න තියෙන්නේ හරියටම පාර්ලිමේන්තු පාරට මොහොනලා. ඉතින් ඕගොල්ලන්ට හිතා ගන්න පුළුවන් මේක කොයිතරම් කන්වීනියන්ට් ප්ලේස් එකක තියෙන්නේ කියලා. අපි මේ ඉඩම ගැන කතා කරොත් මේ ඉඩමේ සම්පූර්ණයෙන්ම පර්චේස් 31ක් තියෙනවා. හැබැයි ඔයගලන්ට මේ පිටිපස්සෙන් පේන ගේ ඒක දශක කිහිපයකට කලින් හදලා තියෙන්නේ. ඉතින් ඒ ගෙදර මේ වෙනකොට පර්චේස් 25.5ක බිම් ප්‍රමාණයක තමයි හදලා තියෙන්නේ. ඕගොල්ලෝ මේ ගේ මිලදී ගත්තොත් ඇත්තටම කිව්වොත් ඕගලන්ට මුදල් ගෙවන්න ඕනේ අන්න ඒ පර්චේස් 25.5කට පමණයි. ඉතින් ඕගලන්ට මෙන්න මේ පේන පර්චේස් 6 මේ ගේත් එක්කම ෆ්‍රී හම්බ වෙනවා. ඒ ෆ්‍රී හම්බ වෙන ඉඩම තමයි මෙන්න මේ තියෙන්නේ. හැබැයි මම නම් හිතන්නේ මේ ඉඩම ගන්නව නම් ඕගොල්ලන්ට හොඳම දේ මේ ගේ එක්කෝ ලස්සනට රෙනොවේට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ ගේ සම්පූර්ණයෙන්ම ඕගොල්ලන්ට පුළුවන් ලස්සන අලුත් ලක්ෂරි ගයක් විදිහට හදන්න. අපි ඇතුළට ගිහලා බලමුද මේ ගේ කොහොමද තියෙන්නේ කියලා. මම ඔයගලන්ට කිව්වේ මේකේ ටික කාලයකට කලින් හදලා තියෙන ඒ වගේම මේ ගෙදර මේ වෙනකොට කවුරු ජීවත් වෙන්නේ නැහැ කියලා. ඉතින් ඒක නිසා මේකේ පොඩ්ඩක් ගස්වැල් වැවිලා. අපි මේ පැත්තෙන් පටන් ගත්තොත් ඔයගලන්ට පේනවා මෙතන පරණ පොන්ඩ් එකක් තිබිලා තියෙනවා කලින්. ඒ වගේම මෙහෙට ආවොත් මෙතන තමයි ලිවින් ඒරියා එක. ඔයගලන්ට කට්ටියට ඉන්න පුළුවන් වෙන්න ලිවින් ඒරියා එක මෙතන තියෙන්නේ. ලිවින් ඒරියා එකත් එක්කම ඔයගලන්ට මෙතන තියෙනවා පැන්ට්‍රි එක. පැන්ට්‍රි එක සහ පොඩි කිචන් ස්පේස් එකක් තියෙනවා. අපි මෙතනින් එළියට ගිහිල්ලා බැලුවොත්
ඔයගලන්ට මෙතන පිටිපස්සෙත් ගොඩාක් හොඳ ගාඩන් ස්පේස් එකක් තියෙනවා. ඉතින් මේ ඒරියා එකේ නේබර්හුඩ් එක ගැන අමුතුවෙන් කියන්න ඕනේ නැහනේ. ඇත්තටම කිව්වොත් ඕගොල්ලෝ මේක පර්චේස් කරත් ඕගොල්ලෝ ගෙවන්න ඕනේ අන්න අර මම කලින් කිව්ව ලෑන්ඩ් ප්‍රයිස් එක විතරයි. ඒ කියන්නේ 25.5 ලෑන්ඩ් එකට විතරයි ඕගොල්ලෝ ප්‍රයිස් එක ගෙවන්න ඕනේ. ඊට අමතරව අර පර්චේස් 6 වගේම මෙන්න මේ ගේ වෙනුවෙන් ඒගොල්ලෝ කිසිම මුදලක් අය කරන්නේ නැහැ කියන එක මතක තියාගන්න. පේනවා මෙතන තියෙනවා පොඩි මැද මිදුලක්. ඉතින් ඉස්සර ගෙවල් වල යුනික් ෆීචර් එකක් නේ ගේ මැද්දෙන් පොඩි මැද මිදුලක් තියෙනවා. ඉතින් ඕගලන්ට මේකේ දරත් බලා ගන්න පුළුවන් මැද මිදුලක් තියෙනවා. ඊට අමතරව මේකේ තියෙන රූම්ස් මෙතන එක රූම් එකක් තියෙනවා. මේකේ කබඩ්ස් වගේම මේකේ AC එකකුත් තියෙනවා. ඉතින් මේ රූම්ස් උත් ඕපන් වෙන්න අපි අර කලින් පෙන්නපු ගාඩන් ඒරියා එකට අපි මේ පැත්තට ගියොත් අපිට තව රූම්ස් දෙකක් බලා ගන්න පුළුවන්. මෙතන තියෙන බාත් රූම් එක ලයිට් එක දාලා බැලුවොත් අපි අර පැත්තෙන් දෙක රූම් එක වගේම රූම් එකක් මෙතනක් තියෙනවා. ඒ වගේම ෆර්නිචර් කරපු AC ෆෑන් තියෙනවා. මම හිතන්නේ එහා පැත්තේ තමයි මේ ගෙදර මාස්ටර් බෙඩ්රූම් එක තියෙන්නේ. ඔව්. මේ තියෙන්නේ මේ ගෙදර මාස්ටර් බෙඩ්රූම් එක. ඊට අමතරව ඒකේ ඇටච් බාත්රූම් එක තමයි ඔයගලන්ට මෙතනින් බලා ගන්න පුළුවන්. මේ රූම් එකෙනුත් ඔයගලන්ට ගාඩන් එකට මෙතනින් එන්ටර් වෙන්න පුළුවන්. මේ පිටිපස්සේ තියෙන බෑක් යાર્ඩ් එකට අමතරව ඔයගලන්ට මේ පැත්තෙනුත් මේකේ පොඩි ඒරියා එකක් තියෙනවා. ඉතින් මම ඔයගලන්ට කිව්වේ ගොඩක් කාලෙකින් මේ ගෙදර කවුරුත් ජීවත් වෙලා නැහැ. ඒක නිසා තමයි පොඩ්ඩක් මේ හැඩි වෙලා පොඩ්ඩක් ගස්වල කොළ වැටලා ඒ වගේ තියෙන්නේ. මම ආයෙත් කියන්න මෙතන තියෙනවා පර්චේස් 31ක්. ඉතින් ඕගොල්ලෝ මේකේ මුදල් ගෙවන්න ඕනේ පර්චේස් 25.5කට විතරයි. ඉතින් අන්නේ ලෑන්ඩ් ප්‍රයිස් එකට තමයි ඕගොල්ලන්ට මෙන්න මේ ගේ මිලදී ගන්න හම්බෙන්නේ. ඕගොල්ලෝ මෙතනින් තියෙනවා පොඩි මොකක්ද ඒකට කියන්නේ? සෝල්ඩරයක් කියලා නේද? ලක්ෂරි ශ්‍රී ලංකා YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ දන්නවා අපි හැමදාම කතා කරන්නේ ලක්ෂරි houses, luxury apartments එහෙම නැත්නම් luxury vehicles ගැන. ඉතින් අද අපි කතා කරන්නේ එකත් අලුත්ම segment එකක්. ඒ තමයි luxury lands. ඉතින් මම ඔයගලන්ට කලිනුත් කිව්වේ මේක තියෙන්නේ පාර්ලිමේන්තුව සහ කතානායක නිල නිවස අතර මැද කියලා. ඉතින් මේ වගේ අධිආරක්ෂිත කලාපයක තියෙන පාර්ලිමේන්තු පාරට මුහුණලා තියෙන මෙන්න මේ ඉඩම අනිවාර්යයෙන්ම luxury land එකක්. මම ඔයගලන්ට ආයෙත් කියන්නම් මෙතන තියෙන පර්චේස් 31ක්. ඉතින් ඔයගොල්ලෝ මේකෙන් මුදල් ගෙවන්න ඕනේ පර්චේස් 25.5කට විතරයි. ඒත් සමගම ඔයගලන්ට මෙන්න මේ නිවසත් ෆ්‍රී හම්බ වෙනවා. ඔයගලන්ට කැමති නම් මේක රෙනොවේට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගලන්ට මේකේ අලුත්ම නිවසක් ඔයගලන්ගේ හිතේ හැටියට ඉදි කරගන්න පුළුවන්. ඉතින් අද දවසේ අපි කරපු වීඩියෝ එක මෙතනින් ඉවරයි. ඕගොල්ලෝ කැමති නම් මෙන්න මේ වගේ රිවිව්ස් බලන්න අපේ ලක්ෂරි ශ්‍රී ලංකා YouTube channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න, share කරන්න, bell button එක click කරන්න. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඕගොල්ලෝ හැමෝටම සුබ දවසක්. මතක තියාගන්න හැමෝම පරිස්සමින් ඉන්න.